මේ වෙනද සිදුවෙන සිදුවීමක් නෙවෙයි මේ තියෙන්නේ. වෙනද තියෙන අපේ ඩොලර් එක අපේ රුපියල බහිමක් නෙවෙයි මේ තියෙන්නේ. මේ ඩොලර් එක මේ නගිනවා. ඒ ඩොලර් එක නගින්නේ මොකද? ඇමරිකානු බැංකු ට්‍රම්ප් ජනාධිපතිවරයා හිතන ක්‍රමය වෙනස් හිටපු ජනාධිපතිවරුන්ට වඩා. ඒතොර ඇමරිකානු ජනාධිපතිවරයා තීන්දුවක් අරගත්ත ඔවුන්ගේ පොලි අනුපාත වැඩි කරන්න. එතකොට මෙතෙක් කල් මොකද තිබුණේ? ඇමරිකානු පොලි අනුපාතයේ තිබුණේ 0.2යි. එහෙම නැත්නම් ඍණ. එතකොට මේගොල්ලෝ මේ ඩොලර් ගෙනල්ලා අපිට දුන්නොත් අපිට දුන්නොත් ආයෝජනය කරොත් අපිට ණය වශයෙන් දුන්නොත් අපි ඔවුන්ට ගෙවනවා 1.5ක් 2ක් විතර වෙනකම් සොෆ්ට් ලෝන් එකක් දුන්නා. ඉතින් එතකොට ඔවුන්ට විශාල වාසි. ඒ නිසා ඔවුන් එහෙ බැංකුවල තියාගන්නේ නැහැ. ඒ ඔක්කොම ඩොලර් ඇවිල්ලා අනිත් රටවල්වල ආයෝජනය කරනවා. මොකද ඒ රටවල්වල ලැබෙන පොලිය වැඩි හින්දා. දැන් ට්‍රම්ප් මොකද කරේ? මේක නවත්තන්නට ඔහුගේ පොලි අනුපාතය එන්න වැඩි කරා. වැඩි කරා 100% පණිනකම් වැඩි කරා. එතකොට ඒගොල්ලන්ට අවශ්‍ය නැහැ මෙහෙගෙන ලදම්පත් කරන්න. ඔවුන්ගේ ඩොලර් එක ඊට වඩා සුරක්ෂිතයි එහෙ තියාගන්න එක. එහෙත් ඒ හා සමාන පොලි අනුපාතයක් ලැබෙනවා. එතකොට වෙන්නේ මොකද? එහෙ ඩොලර් එක ඉතා සීක්‍රෙන් නගින්න පටන් ගත්තා. එතකොට ලෝකේ තියෙන සියලුම කරන්සීස් වැටෙනවා. දැන් මේ කලාපේ සියලුම කරන්සීස් අපිට පුළුවන් මේව කරගන්න. දැන් අපි අපේ අව ප්‍රමාණය 3.5යි 1කින් අඩු වෙනකොට අපේ අව ප්‍රමාණය වෙනකොට ඉන්දියානු රුපියල කඩාගෙන වැටෙනවා 5.14කින්. දැන් මේ මේකේ තියෙන්නේ ඊයේ වෙනකොට ඉන්දියානු රුපියල වැටෙනවා 111කින්. අපේ රුපියල වැටෙනවා 106කින් ඊයේ වෙනකොට. මීටත් වඩා වැඩි කකින්. එතකොට ඉන්දියානු රුපියල 111කින් වැඩි වෙනවා. ඉතිහාසයේ මෑත ඉතිහාසයේ විශාලම අවපාතය ඉන්දියානු රුපියලට වැදිනවා. එතකොට මේකේ බලන්න අපි 3.5කින් එකේ පකිස්තානු රුපියල අඩු වෙන්නේ 5.03කින්. එතකොට ෆිලිපීන පේසෝ එක අඩු වෙන්නේ 5.18කින්. යුරෝ එක අඩු වෙනවා 6.27කින්. තේරුණාද? එතකොට ලීරා එක අඩු වෙනවා ටර්කි වල 22.28කින්. ඒ මොකද මේ ඔක්කොගෙම හේතුව තියෙන්නේ මේ ඩොලර් එක වැඩිවීම. ඒකින්ද මේක ලෝකයේ ප්‍රථම වරට මතක තියාගන්න යුරෝ එක ස්ටර්ලින් පවුන්ඩ් එක මේ ඔක්කොම වැඩිවෙනවා.